දැන් අපි නොම්බර 10න් තමයි මේ කොටස වාස් එකේ මේ කොටස ගොතා ගත්තේ. ඊළඟට යන්නේ මෙහෙම බඳ කොටසක්. ඒ කොටස ගොතා ගන්න අපි පබුලුව නොම්බර 8 නොම්බර 8 පබුලුවෙන් තමයි මේ කොටස ගොතා ගන්න. ඒව ගොතා ගන්නේ හතරේ රවුම් වලින්. ඒ කියන්නේ දැන් අපි එක පබුලුවක මෙහෙම රැඳිලා තියෙනවා තංගුස් නූල. අපි දානවා පබුලු 3ක් නොම්බර 8ෙන්. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. දැන් පාතර තියෙන තංගුස් නූලෙන් එක පබුලුවක් තුලින් දා ගන්නවා. එතකොට පබුලු දෙකක රැඳිලා තියෙනවා තංගුස් නූල. ඊට පස්සේ එතනට හතරක් හැදෙන්න අපි පබුලු තව දෙකක් දා ගන්නවා. දැන් මේ විදිහට මේ මුළු රවුම වටේටම එක පබුලුව බැගින් අල්ලමින් හතරේ රවුම් දා ගන්නවා. දැන් හැමදෙස්සෙම අපි මෙහෙම එක පබුලුවක් අල්ලගත්තම රැඳිලා තිබ්බ පබුලුවයි අපි පබුලුවත් තුලින් තංගුස් නූල දාගත්තා. එතකොට පබුලු දෙකක් රැඳිලා තියෙනවා. එතකොට හැමදෙස්සෙම අපි පබුලු දෙකක් තමයි නැවත දාන්නේ හතරේ රවුම හැදෙන්න. දැන් අපි අන්තිම රවුම දාගන්න ඕනේ හතරේ රවුමේ පළවෙනි පෙළේ. එතකොට අපිට දැන් එක පබුලුවක නූල රැඳිලා තියෙනවා. අපි හැමදෙස්සෙම පාතට තියෙන තංගුස් නූල තමයි පබුලුවත් තුලින් අරින්නේ. එතකොට අන්තිම රවුමේදී ඒ ලොකු පබුලුවයි මෙතන අපි කලින් දාගත්තු හතරේ රවුමේ පොඩි පබුලුවයි තුලින් දෙකෙන්ම දාගන්න ඕනේ තංගුස් නූල. එතකොට අපිට පබුලු 3ක දැන් රැඳිලා තියෙනවා. එතකොට අපි හතරේ රවුමක් හැදෙන්න එක පබුලුවක් තමයි දාගන්න ඕනේ. දැන් මේ වගේ අපි වට 5ක් යන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි දැන් එක වටයක් හතරේ රවුම් දැම්මා. ඒ වගේ තව වට 4ක් උඩට ගොතාගෙන එන්න ඕනේ හතරේ රවුම් වලින්. එතකොට අපි මෙතනින් ඉවර කෙරුවා. නැවත අපි එක පබුලුවක තංගුස් නූල රැඳිලා තියෙනවා. හතරේ රවුමක් හැදෙන්න අපි නැවත මේ නොම්බර 8 පබුලුවෙන් පබුලු 3ක් දානවා. අපි පාතර තියෙන තංගුස් නූල එක පබුලුවක් ඇතුලෙන් දමා ගන්නවා. එතකොට පබුලු දෙකක රැඳිලා තියෙනවා තංගුස් නූල. අපි එතනට තව පබුලු දෙකක් දා ගන්නවා. මේ විදිහට තව වට 4ක් මේ දාන වටේයි කලින් දාපු වටේයි ඒ වගේ වට සේරම 5ක් එන්න ඕනේ. දැන් අපි එක වටයක් දාලා ඉවරයි. මේ යන්නේ දෙවෙනි වටේ. ඒ වගේ වට 4ක් ආයෙ දාගන්න ඕනේ. දැන් අපි හතරේ රවුම් දාලා ඉවරයි. එතකොට ඔයාලට මෙහෙම තමයි පේන්නේ. වට 5ක් දාගත්ත හතරේ රවුම්. ඊළඟට අපි නොම්බර 10 පබුල වලින් නැවත 6 රවුම් දාගන්න ඕනේ මේ එක එක පබුලුව අල්ලලා. දැන් අපි මෙතන තංගුස් නූල රැඳිලා තියෙනවා එක පබුලුවක. අපි එතකොට නොම්බර 10 පබුලු වලින් එක පබුලුවක් තියෙනවා පබුලු 5ක් දාන්න ඕනේ. පබුලු 5ක් දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. නැවත අපි පාතර තියෙන තංගුස් නූල එක පබුලුවක් තුලින් දානවා. එතකොට පබුලු දෙකක් රැඳිලා තියෙනවා තංගුස් නූලේ. 6 රවුමක් හිටින්න නැවත අපි පබුලු 4ක් දානවා.
දැන් මේ විදිහට පාතර තියෙන තංගුස් නූලෙන් එක පබුලුව බැගින් අල්ලමින් මේ විදිහට වටේටම 6 රවුම් දාගෙන යනවා. දැන් අපි නම්බර 10 පබුලු වලින් 6 රවුම් දාගත්ත එකේ අන්තිම රවුම තියෙන්නේ. එතකොට මෙතන එක පබුලුවක රැඳිලා තියෙනවා. එතකොට අපි තාම මෙතන නම්බර 8 පබුලුව තුලින් දාගන්නවා. තංගුස් නූල. ඊට පස්සේ මේ උඩ පබුලුව තුලිනුත් තංගුස් නූල දාගන්න ඕනේ. එතකොට තංගුස් නූලේ පබුලු 3ක් රැඳිලා තියෙනවා. 6 රවුම හැදෙන්න තව පබුලු 3ක් දාන්න ඕනේ. දාලා අනිත් පැත්තේ තියෙන තංගුස් නූලත් එක්ක ක්‍රොස් කරගන්නවා. දැන් අපි වාස් එක ගොතලා ඉවරයි මේ විදිහට. එතකොට තියෙන්න ඕනේ රැලි වගේ. ඊට පස්සේ අපි මේ නූල් දෙක එක තැනකට අරගන්නවා. තංගුස් දෙකලවරම එක තැනකට අරගෙන මං කලින් වීඩියෝ වල කියලා තියෙනවා විදිහට ගැටයක් යොදලා අවසන් කරලා ඉතුරු නූල මේ පැත්තෙන් තංගුස් එක ගිය රටාව අනුව කොහෙට හරි කමන්නේ මේ දිගට හරි නැත්තම් මේව ඇතුලෙන් හරි පාස් කරලා ඉවරලා අන්තිමට නූල කපලා දාන්න ඉතිරි තියනවනම් මේ තියෙන්නේ දැන් අපි අවසන් කරගත්තු නිර්මාණය. එතකොට ඔයාලට මේ වාස් එක ඔයාලා කැමති වර්ණකින් වර්ණ ගලපලා මේ විදිහටත් හදාගන්න පුළුවන්. මේ වගේ ලස්සන නිර්මාණ ගැන දැනගන්න මගේ YouTube channel එක subscribe කර bell එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මගේ වීඩියෝ එක බලලා like කරලා ඔයාලගේ අදහස් comment කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. මේ වගේ ලස්සන නිර්මාණයකින් නැවත අපි හමු වෙමු.